අයිබෝන් යාලුවනි අදත් ඔයගොල්ලු එකතුලා ඉන්නේ නැවටෝක්ස් YouTube චැනල එකේ ටෙක්ටෝක්ස් වීඩියෝ සිරිස් එකේ තවත් අලුත් එපිසෝඩ් එකක් එක්ක. අද මං ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ අපි කොහොමද අපේ ෆෝන් එකේ තියෙන ඇප් එකක් අපේ ෆෝන් එකේ තියෙන චිප් කාඩ් එකට එහෙමත් නැත්නම් SD කාඩ් එකට මාරු කරන්නේ කොහොමද කියලා. අපි මුලින්ම මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ තියෙන settings app එක open කරගමු. settings app එක open කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඔයගොල්ලන්ගේ settings app එකේ apps කියන බටන් එකක් තියෙනවා. අපි ඒ apps කියන බටන් එක ඊළඟට ටච් කරමු. අපි මේ විදිහට අපේ ෆෝන් එකේ තියෙන මේ settings වල තියෙන apps කියන බටන් එක ටච් කරාට පස්සේ අපේ ෆෝන් එකේ තියෙන සියලුම apps ටික මේ විදිහට අපේ ෆෝන් එකේ open වෙනවා. දැන් ඔයාලට ඔයාලගේ ෆෝන් එකෙන් chip එකට මාරු කරන්න ඕන. ඒ කියන්නේ chip එකට move කරන්න ඕන අදාළ app එක ඔයගොල්ලන් මෙතනින් තෝරගන්න ඕන. ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන හැම ඇප් එකක්ම මේ විදියට ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙන් චිප් එකට මාරු කරන්න බෑ. විශේෂයෙන්ම ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙන් ෆෝන් එක මිලදී ගනිද්දි ෆෝන් එකට ඔටෝ ඩවුන්ලෝඩ් වෙලා එන ඇප් බොහෝ දුරට මේ විදියට අපිට චිප් එකට මාරු කරන්න බෑ. ඒ වගේම අපි ඩවුන්ලෝඩ් කරන සමහර ඇප් ඒ විදියට අපිට මූව් කරන්න බෑ. දැන් මම මෙතනින් තෝරගන්නේ මේ share it කියන app එක. ඉතින් මුලින්ම මේ විදිහට මේ share it කියන app එකට ටච් කරනවා. එතකොට අපිට මේ share it කියන app එකේ app info open වෙනවා. ඒ කියන්නේ මේ app එකේ තියෙන සියලුම තොරතුරු ටික. ඔයගොල්ලන්ට මෙතන පේනවා storage කියලා බටන් එකක් තියෙනවා. දැන් මම මේ storage කියන බටන් එකට ටච් කරනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ share it app එක අපේ ෆෝන් එකේ කොච්චර ඉඩක් අරගෙන තියෙනවද කියලා පෙන්නනවා. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන පේනවා මේ storage used කියලා තියෙන තැන ඉස්සරහින් internal shared storage කියලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ අපේ ෆෝන් එකේ storage එක තමයි මේ වෙලාවේ මේ share it කියන app එක පාවිච්චි කරන්නේ. ඉතින් අපිට මෙන්න මෙතන මේ change කියන බටන් එක ටච් කරන්න පුළුවන්. ඒක ටච් කරලා අපි මෙතනින් මේ SD card කියන එක දෙන්න ඕනේ. එහෙම දුන්නට පස්සේ මේ වගේ window එකක් open වෙනවා. මෙතනින් move කියන එක දුන්නට පස්සේ දැන් ඔයගොල්ලන්ට පේනවා මේ share it app එක අපේ ෆෝන් එකේ storage එකෙන් ඉවත් වෙලා අපේ ෆෝන් එකේ තියෙන chip එකේ storage එකට මාරු වෙනවා. දැන් අපේ මේ app එක අපේ ෆෝන් එකේ storage එකෙන් chip එකේ storage එකට මාරු වෙලා ඉවරයි. දැන් අපි බලමු ඒක ඇත්තටම එහෙම වෙලාද කියලා. මම ආපහු මේ apps කියන බටන් එකට ටච් කරලා share it app එකේ settings ටික මම open කරගන්නවා. මම අපෝ මේ storage කියන එකට යනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ අපේ share it app එක දැන් තියෙන්නේ SD card එකේ. ඒ වගේම ඔයාලා මතක තියාගන්න ඔයාලට තියෙන Samsung phone එකක් නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේ අපි app එක change කරන්න කලින් ඔයාගේ settings වල යටම තියෙනවා developer option කියලා එකක්. ඒකට උඩින් තියෙනවා about phone කියලා එකක්. ඒ about phone කියන එකට ටච් කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන software information කියලා එකක්. අපි අන්නේ software information කියන එකට ටච් කළා ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන build number කියලා එකක්. අන්නේ build number කියන එකට 7 වතාවක් ටච් කරන්න ඕන. මගේ දැන්ටමත් මේ ඔප්ෂන් එක enable වෙලා තියෙන්නේ. ඒකින් තමයි මේ වගේ message එකක් එන්නේ. අන්න ඒ අපි මේ විදිහට ඒ ඔප්ෂන් එක developer ඔප්ෂන් එක enable කරාට පස්සේ තමයි අපිට මේ විදිහට අපේ app එක move කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් ගොඩක් වැදගත් දෙයක් ඉගෙන ගන්න තිකලා මගේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම මගේ මේ වීඩියෝ එක share කරන්න මගේ YouTube channel එකත් එක්ක දිගටම ඉන්න. Thank you.